Good. Today, today we are going to discuss about this. මේක තමයි සාකච්ඡා කරන්න අද යන්නේ. මේක තමයි අද අමු ලයින් එක. වට අමු සීන් එකක් ගහන්න යන්නේ උන්න අල්ලගන්න. Why don't we? We කියන්නේ අපි. ඇයි නැත්තේ අපි? Why don't we? ඇයි අපි නැත්තේ? verb එකක් දානවා ක්‍රියාපදයක්. ක්‍රියාපදයක්? help, try, read, study, go and also ඔය වගේ ගොඩාක් දේවල් තියෙනවනේ. right. Why don't we? example ටික කතා කරමු. එතකොට ඇත්තටම මේක වෙන්න ඕනේ why don't we ඇයි අපි නැත්තේ අර natives ලා වගේ naturally මෙතනින් එන්න ඕනේ shape up වෙන්න ඕනේ. ඒකයි එකම pattern එක ගොඩ දහස් වතාවක් practice කරන්න කියලා කියන්නේ. එතකොට වරදින්නේ නැහැ. එකම pattern එක. එනේ අර සටන් ශිල්පියා කවුද? බෲස් ලී එකවරක් කියනවා මේ එයා බයලු එකම කික් එක දහස් වතාවක් ප්‍රැක්ටිස් කරපු එකනට බයලු. නමුත් කික් 1000ක් ප්‍රැක්ටිස් කරපු එක්කෙනාට වඩා අරයට බයලු. එක හොඳට ප්‍රැක්ටිස් කරලා එයා දන්නවා ඒකේ. ඒකෙන් වැදුනොත් දුවන්න වෙනවා. එකමනේ. right. ඒක තමයි මේකෙත් තියෙන්නේ. why don't we කියන එක මේකට හුරු වෙලා shape up වෙනවා. එතකොට imagination එකක් එනවා. මේ අදාළ කාරණයට තමයි මේ අමු ලයින් එක යන්නේ. ඒකට පුළුවන්. ඒකම කියන්නේ ඉස්ම යන්න ප්‍රැක්ටිස් කරන්න ඕන. මාර විදියට practice a lot. You have to practice a lot. right. example ටිකක් අපි පල්ලෙහාට කතා කරගෙන යන්න. එතකොට පුළුවන් මේක. ඇති දෙයක් නැහැ. බෑ කියලා දෙයක් නැහැ. ඕනම දෙයක් පුළුවන්. right. why don't we? right. why don't we try? why don't we try? ඇයි අපි උත්සාහ කරන්නේ නැත්තේ? ඔයාලා why don't we try? why don't you try? why don't we try? ඇයි අපි උත්සාහ කරන්නේ නැත්තේ? මේ සබ්ජෙක්ට් එක ඕන වෙනස් කරගෙන අදාගෙන යන්න පුළුවන්. ඒක ඉතින් මෙතනින් යන්නේ. හැමදේම ඉතින් මේ කියන්නේ මෙතනින් යන්නේ. ඒක මීටර කරගෙන යන්න ඕන. එකයි right. ඉතින් මේකේ අමු ලයින් එකක් යන්නේ. ඒ හින්දා practice කරන්න දෙන්නේ එහෙම. right. next one. දැන් මෙතන verb එක මේ try. right. why don't we help? why don't we help? ඇයි අපි උදව් කරන්නේ නැත්තේ? මෙතෙන්කන් හරි දැන් නා. ඇයි අපි උදව් කරන්නේ නැත්තේ ඒගොල්ලන්ට? මෙතන යන්න මෙහාට යනවා. why don't we help? මෙතනනේ ඒගොල්ලන්ට කියන්නේ. ඒක හදාගන්න පුළුවන්. මේකේ අමු ලයින් එක ගහගත්තොත්. මේ ටික ස්පෑන්ඩ් ලයින් එක ගහගත්තොත් එතනින් එහා පැත්තට හදාගන්න පුළුවන්. ඒකයි. මේ ෆස්ට් ස්ටෙප් එක තියලා ඉන්න ඕනේ. right. next one. why don't we call? ඇයි අපි කතා කරන්නේ නැත්තේ? කෝල් ඕවර් ද ෆෝන් වෙනවා ෆෝන් එක අරන් කෝල් කරනවා. තව එකක් තියෙනවනේ අර අමු මම ලයින් අඬ ගහනවා කියලා. අම්මා ඔයාලට ඔන්න කතා කරා අඬ ගැහුවා. මද call you. අම්මා ඔයාලට අඬ ගැහුවා. මද call you. අර අඬ ගහනවා. එන්න like that. අමු ලයින් එක නේ. right. next. why don't we go? why don't we go? ඇයි අපි යන්නේ නැත්තේ? දැන් why don't you go? අයියෝ යන්නේ නැත්තේ. ඇයි අපි යන්නේ නැත්තේ? ඇයි අපි ඉන්නේ? ඇයි අපි යන්නේ නැතු ඉන්නේ? why don't we go? ඔය අදා ගන්න පුළුවන්. why don't we speak? ඇයි අපි කතා කරන්නේ නැත්තේ? why don't we speak ඉංග්‍රීසි? ඒ ටික එහා පැත්තට. ඊට පස්සේ හදලා දෙන්න. ඊට පස්සේ මේක ඉවරනම් පස්සේ තව දෙක තුනක් කතා කරලා ඒක කරමු. why don't we learn? ඇයි අපි ඉගෙන ගන්නේ නැත්තේ? why don't we learn? ඇයි අපි ඉගෙන ගන්න නැත්තේ හොඳට? හොඳින් ඇයි අපි ඉගෙන ගන්න නැත්තේ? හොඳින් එහා පැත්තට එන්න ඕනේ. ඒක අදාගමු. right. why don't we work? ඇයි අපි වැඩ කරන්නේ නැත්තේ?
මහන්සි වෙලා. එතකොට රට දියුණු වෙනවා. අපි වැඩ කරාට වැඩක් නැහැ නේද? අපි වැඩ කරන එකෙන් හම්බ කරන්නෙත් නැතුව මුකුත් නැතුව මහන්සි වෙන්නෙත් නැතුව කන සෙට් එකක් ඉන්නවා. Why don't we work? නේ why don't we work? ඇයි අපි වැඩ කරන්නේ නැත්තේ? Why don't they work? ඇයි ඒගොල්ලෝ වැඩ කරන්නේ නැත්තේ කියලා තමයි ආන්න තියෙන්නේ. ඒගොල්ලෝ වැඩ කරන්නේ නැහැ ඒගොල්ලෝට මදි සැප මදි නේද? මේකට බලමු ඊට පස්සේ දාගෙන යන්න. Why don't we practice? ඇයි අපි practice කරන්නේ නැත්තේ? Why don't we practice ගොඩාක් a lot? අන්න ඒ වගේ. Why don't we try? ඇයි අපි උත්සාහ කරන්නේ නැත්තේ? To learn English. ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉංග්‍රීසි ඉගෙන ගන්න. English. Why don't we try to learn English? ඇයි අපි උත්සාහ කරන්නේ නැත්තේ? To learn ඉගෙන ගන්න. to නන්ට නේ. to නන්ට. better to එකේ ට විතරක් නෙමෙයි නේද? මම කියලා දුන්නා. to ට න ද ඔකත් දෙනවනේ. ඒ කියන්නේ ඔය කැන්ඩි වලගේ ඒරියා එකේ හබ් කන්ට්‍රි වලගේ එන්ඩ කියන්නේ නැහැ. එන්ට ට එතකොට මේ ඉගෙන ගන්නට to learn ට මේ අපේ පැති වල කියන්නේ ඩ නැත්තම් න ඉගෙන ගන්නට නැත්තම් ඉගෙන ගන්න. එතකොට ටමයි. ඒකයි. Why don't we help? ඇයි අපි උදව් කරන්නේ නැත්තේ? රට දියුණු කරන්න. To develop the country. them ඒගොල්ලන්ට. දාමු ඒගොල්ලන්ට. Why don't we help them? ඇයි අපි ඒගොල්ලන්ට උදව් කරන්නේ නැත්තේ? එතනින් පස්සේ දාගෙන යනවා. රට කෑම සඳහා. අපි උදව් කරන්න ඕනේ ඒගොල්ලන්ට මේක භුක්ති විඳින්න. විකුණලා දාලා කොහොම හරි ඒගොල්ලෝ විතරක් දියුණු වෙන්න. නේද? මහ ජනතාව ගැන හිතන්නේ නැතුව. Why don't we call? Why don't we call? ඇයි අපි කෝල් කරන්නේ නැත්තේ? මෙතෙන් දාගන්න පුළුවන්. ඇයි අපි කතා කරන්නේ නැත්තේ? ඇයි අපි කෝල් කරන්නේ නැත්තේ? Why don't we go? ඇයි අපි යන්නේ නැත්තේ? එහෙ ඇයි අපි යන්නේ නැත්තේ? කොයිද? goal face ද? anywhere කොයි හරි. Why don't we go there? Next. Why don't we speak? ඇයි අපි කතා කරන්නේ නැත්තේ? Why don't we speak? ඉංග්‍රීසියෙන් in English. In English. ඉංග්‍රීසියෙන් නයි කතා කරන්නේ නැත්තේ. In English. In English. තන අහුවෙන්නේ නැහැ නේ. Right. Why don't we speak in English? In English. ඉංග්‍රීසියෙන් ඇයි අපි කතා කරන්නේ නැත්තේ? Why don't we learn? ඇයි අපි ඉගෙන ගන්න නැත්තේ? කොහොමද? හොඳින් well. කොහොම තමයි යන්නේ? Why don't we practice a lot? අපි ඇයි practice කරන්නේ නැත්තේ? ඔන්න why don't we එක practice කරලම උරු වෙන්න. Why don't we? ඒක naturally එන්න ඕනේ මනසට. mind එකට. imagination එකත් එන්න ඕනේ. එහෙමයි මේ language එක practice කරන්නේ. නැතුව වෙන magic එකක් නෑ ඉතින්. practice කරන්න ඕනේ. practice කරලා උරු වෙන්න ඕනේ. ඒක අත්දැකීමෙන් කියන්නේ. ඒක අත්දැකීමම තමයි තියෙන්නේ. කතා කරන්න ඕනේ. කතා කරේ නැත්තම් කවදාවත් බෑ. practice කරන්න ඕනේ. අපේ අත්දැකීම කියන්නේ my personal experience. practice a lot. You have to practice a lot. නැත්තම් බෑ. if not you can't. මම try කරන්නත් එපා. ඒක practice ම කරන්න. ඉස්ම යන්න practice කරන්න ඕනේ. අමුවට line එක ගහගෙන යන්න ඕනේ. ඊට පස්සේ අදා ගන්න පුළුවන්. අමු line එකක්ම practice කරන්න. අල්ල ගන්න පුළුවන් line එක. ඒකයි මම කියන්නේ. ඊට පස්සේ nothing. right. ඔබ තමයි යෝක practice කරන්න. right. Bye for now.